ජීවිත කාලෙදී අපි කොච්චර ධනය රැස් කළත්, කොච්චර පිරිස රැස් කළත්, බාහිර වස්තු කොච්චර තිබුණත් හිත එක්ක හරියට ගනුදෙනු කිරීම තමයි වැදගත්ම දේ. ඒ හිතට එන හැඟීම් දැනීම් දැනෙද්දී ඒවාට හරි ආකාරයෙන් මුහුණ දෙන ආකාරය ඉගෙනගෙන හිටියේ නැත්තම් ජීවිතේ මොනවා තිබුණත් ඔබ මොහොතකින් අසරණ වෙනවා. ජීවිතයේ සෑම මොහොතකම සිත මධ්‍යස්ථව තබා ගැනීමට කටයුතු කරන්න. ඒ සඳහා සතිය ප්‍රගුණ කරන්න. එහි යෙදෙන්න. එයම ජීවිතයට ගෙන කටයුතු කරන්න. බොහෝ බැරෑරුම් අවස්ථාවලදී ඔබ ජයග්‍රහණය කරાવી. සිත තරම් දියුණු කළ හැකි යන්ත්‍රයක් තවත් නැත. යහපතක් වේවා..